මේ බලන්න අපේ රංජන් සාමනායක ඇවිල්ලා ඉන්නවා. කවුද? රංජන් සාමනායකයානේ. සුදුයි රංජන් රාමනායක. ආ රංජන් රාමනායක, සෝරි ගයිස්. අපි ෆලෝ කරලා තියෙන්නේ. ෆලෝ කරන්න? ඇයි? අපි ෆලෝ කරා නම් අපි මේ නිකන් දෙනවා මේ ටික. ෆලෝ කරා නම් දෙනවා. හරි ෆලෝ කළා කියලා දාගන්නකෝ. දාගන්න බෑ. ඉතින් ෆෝන් එකේ බැලුවොත් තමයි තේරෙන්නේ. කට්ටියට පෙන්නන්න ඕනේ කොහොමද? ෆෝන් එක බලමුද? බලමු බලමු. බලමු අපේ රංජන් රාමනායක මහත්තයා ෆලෝ කරලා තියනවද කියලා. සර්ච් එකේ ගිහිල්ලා අම්මා ග්‍රේටර් ස්ටෝර් කියලා සර්ච් එකත් කරලා තියෙනවා. කවද්ද ෆලෝ කරේ? දැන් මේ වැඩේ කරන්න ඉස්සෙල්ලා ඔයා දුන්නා සෙට් කරලා. නෑ නෑ එහෙම කරේ නෑ. මෙයාම ටයිප් කරලා තියෙන මල්ලි දැන් කියනවා දන්නේ නෑ. නෑ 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 ඔයා කලින් ෆලෝ කරලා තියෙනවා. අම්මා කියන්නේ. අම්මා පල්ල, ජේසු පල්ල, බුදුන් පල්ල. විශ්වාස කරනවා නම් විශ්වාස කරපල්ලා, නැත්තම් මට වැඩකුත් නෑ. ඉතින් කොහොමද මම විශ්වාස කරන්නේ? සතර පහකට විශ්වාස කරන්න බෑනේ මල්ලි. මෑන් මේ වීඩියෝ කරන් ඉස්සෙල්ලා මගේ ෆෝන් එක ඉල්ලගෙන ඒක ටයිප් කරලා මගේ අතට දීලා මට දෙබස් කියලා දීලා ඊට පස්සේ මේ දැන් කියනවා නෑ, බොරු නෙමෙයිනේ මං කියන්නේ. කලින් ෆලෝ කරලා තියෙන්නේ මේක. මම ජීවිතේට ඔයගොල්ලන්ව ෆලෝ කරලා නෑ මල්ලි.